සොරකම් කිරීමයි. නිර්මාණ දායකත්වයෙන් සහ අනුන්ගේ දෙයක් දායක සභාවේ බලහත්කාරයෙන් හෝ ආධාර උපකාර මත කපටිකමින් සොරකම් කළ පුද්ගලයන් දර්ශනීය මරණින් මතු ඔබ දැක බලා දුගතිගාමීව ඒට අනුගතව අතිශය වේදනාකාරී දඬුවමකට මුහුණ දෙයි. දර්ශනීය පහන් කූඩුව එනම් දැක ප්‍රසාදයට පත් වෙන තැන තමා විශාල මේ කාර්යාලය වෙත පැමිණ වැටිබර වේදනාකාරී ලෙස කපා ඒට අනුගතව දෙපළු කරයි. අද දවසේ මේ දර්ශනීය පහන් කූඩුව අප ඔබට දැක බලා ගැනීමට අවස්ථාව සලසන. මේ දර්ශනීය පහන් කූඩුව නිර්මාණය කරගත් රුපියල් ලක්ෂ 15කට අධික මුදලක් වියදා ගන්නකොට තමා අපි මේ දර්ශනීය පහන් කූඩුව නිර්මාණය කරගත්තේ. මේ දර්ශනීය පහන් කූඩුව නිර්මාණය කරගත්තේ අපි මේ මූලික ලෙස දායකත්වය දැරූ පින්වතුන් අතර කඩගල පැතුම් මෝටර්ස් අධිපති අපේ පැතුම් මහත්මයාගේ ප්‍රතිබල දායකත්වය මේ දර්ශනීය පහන් කූඩුව නිර්මාණයට ලැබුණා. ඒ වගේම දෙවන්හන්දිය සිටි අධිපති උපුල් වසන්ත මහත්මයාගේ ප්‍රතිබල දායකත්වයේ අනුග්‍රහය අපිට ලැබුණා. ඒ වගේම මිරිස්වත්ත රශ්මි මෝටර්ස් අධිපතිතුමාගේ ප්‍රතිබල දායකත්වය ආධාරත්වය ලැබුණා. ඒ වගේම ඊට අමතරව අපිට බොහෝ පිරිසගේ ආධාර උපකාර මතයි මේ දර්ශනීය පහන් කූඩුව නිර්මාණය කරගත්තේ. ප්‍රතිබල ආධාර මත නිර්මාණය වුණ මේ දර්ශනීය පහන් කූඩුව ප්‍රදර්ශනය කරන තැන ඔබ වෙනුවෙන් මේ ප්‍රදර්ශනය කරන දර්ශනීය පහන් කූඩුව නිර්මාණය කිරීමේදී පියතිස්ස මහත්මයා, ධනුෂ්ක මහත්මයා, ශාන්ත මහත්මයා, රසික මහත්මයා, පරම මහත්මයා, දිල්ෂාන් මහත්මයා කියන මේ හැම දෙනාම තමන්ගේ ශ්‍රමය කැප කරමින් විහාරස්ථානයේ ලෙසම අනිකුත් ඇත්තන්ගේ සහයෝගයෙන් තමා මේ නිර්මාණය සිදු කරේ. මම නිතර නිතරම මතක් කරන කාරණය තමා අපේ විහාරස්ථානයේ මොනයම් කටයුත්තක් සිදු වෙන තැනදී, නිර්මාණය වෙන තැනදී බොහෝ අවස්ථාවල කිසිදු අවස්ථාවක අපේ ඒ සඳහා බොහෝ අවස්ථාවල වුවමනා කළමනා සූදානම් කර ගැනීම පමණයි සිද්ධ වෙන්නේ. සූදානම් කර ගැනීම සඳහා පමණයි අපිට මිල මුදල් වැය කරන්නට වියදම් කරන්න සිද්ධ වෙන්නේ. අනිකුත් සියලු නිර්මාණ කටයුතු සියල්ලම අපේ දායක සභාවේ පින්වතුන් වගේම අපේ හිතවතුන් ශ්‍රම පරිත්‍යාග හයවන රූප රාමුවෙන් දිස්වන්නේ තමා ඒ පරිත්‍යාග වර්තමානයේ ශ්‍රමය බොහෝ සේ දැකගත හැකි මේ නිර්මාණයන් වගේම මේ විහෙර විහාර නිර්මාණය කරගන්නේ නොසැලකීමයි. එම විදිහට ජනවාරි මාසයේ ආරම්භ කරපු මේ පහන් කූඩුවේ කටයුතු වෙසක් පුර පසළොස්වක මානසිකව පීඩනයට ලක් කරන මාස 5කට දුගතිගාමී අපේ විහාරස්ථානයේ පින්වතුන් එකට පාද වෙලා ඇස් උකුල්ලා දමා දාගොල්ල හොරේ ලක්ෂණ මහත්මයා, ශාන්ත මහත්මයා සහ සහසම්බන්ධ වෙලා තම මව්පියන්ට හිංසා කළ මේ බ්‍රහ්මයාගේ ඇස් උකුල්ලා දමමි. නැරඹීම සඳහා මේ මොහොතේ මිනුවන්ගොඩ සිට පැමිණෙමින් රුපියල් දහසක වැටිබර ආධාර මුදලක් ගෙන දෙනවා. මිනුවන්ගොඩ සිට පැමිණි ප්‍රියන්ත මහත්මයා රොබර්ට් එදිරිසිංහ තාත්තාට සහ දියණිය තාත්තාට පරලොව ජීවිත සැනසේවා කියන පැතුමෙන් ප්‍රාර්ථනාවෙන් තමා මේ වැටිබර ආධාර මුදල ගෙන දෙන්නේ. එහෙමනම් ප්‍රියන්ත මහත්මයා හිතන පතන විදිහට තමන්ගේ පියාණන් වරුන්ට සසර සැනසෙන්න වාසනාව භාග්‍ය උදා වේවා කියලා අපි විහාරස්ථානයේ වෙනුවෙන් සිත් සිතින් ඔබට ප්‍රාර්ථනා සිදු කරනවා. මීළඟ හත්වන රූප රාමුවෙන් දැක්වෙන්නේ මත්ද්‍රව්‍ය භාවිතයයි. මත්ද්‍රව්‍ය පානය කරන සහ ඒවා බෙදා හරින පුද්ගලයන්ගේ මුඛයට මරණින් මතු නිරයේදී පැසෙන ලෝදිය වක්කර දඬුවම් ලබා දෙයි. යමපල්ලනි, මේ පව්කාරයාට පානය කළ සහ විකිණූ මත්ද්‍රව්‍ය මතක් වෙන්නටත් එක්ක මොහුගේ කටට ලෝදිය වක් කරනු..